මේ කාලය සම වෙනස් වෙනවා. එහෙනම් අපි x කියන්නේ කාලයේ ශ්‍රිතයක් වෙනවා නේ. x කාලය සම විචලනය වෙනවා. එහෙනම් x කාලයේ ශ්‍රිතයක්. එහෙනම් අපිට ওই විස්ථාපනයේ කාලය විශේෂයෙන් අවකලනය කරාට පස්සේ විස්ථාපනයේ කාලය විශේෂයෙන් අවකලනය කරාම අපිට ලැබෙන ප්‍රවේගය එහෙනම් අපිට විස්ථාපනයේ කාලය විශේෂයෙන් අවකලනය වෙද්දී අපිට ලැබෙන ප්‍රවේගය එහෙනම් x වැඩි වෙන දිශාවට තමයි අපිට අර්ධයක්කීමෙන් ප්‍රවේගය නිරූපණය කරන්න පුළුවන්. එහෙනම් x වැඩි වෙන දිශාවට නිරූපණය කරන අපි ප්‍රවේගය x ඩොට් ඒ වගේම ප්‍රවේගය නැවත වතාවක් කාලය විශේෂයෙන් අවකලනය කරොත් මට නිරූපණය කරන්න පුළුවන් x වැඩි වෙන දිශාවට ත්වරණය x ඩබල් ඩොට්. එතකොට අපි මෙතන තීරණය කරා x මෙන්නේ මේ මට්ටමේ ඉඳන් පහළට. ඒ කියන්නේ මේ මට්ටමේ ඉඳන් පහළට තමයි x වැඩි වෙන්නේ. x ගේ ධන දිශාව තමයි මේ දෙන්නේ. මේ මට්ටමේ ඉඳන් ඉහළට x වලගෙන් ඍණ. ඔය මට්ටමේ ඉඳන් ඉහළට x වලගෙන් ඍණ. අපි තීරණය කරපු දෙයක් මේ. නම් ඊට අනුරූපව තමයි අපිට මේ ප්‍රවේගයන් සහ ත්වරණයන් නිරූපණය කරන්න පුළුවන්. x කියන්නේ කාලය මත විචලනය වෙන රාශියක්. x කියන්නේ විස්ථාපනයේ කාලය මත විචලනය වෙනවා. එහෙනම් අපිට මේවා කාලය විසින් නැවත වතාවක් අවකලනය කරාම විස්ථාපනයේ කාලය විසින් අවකලනය කරාම ප්‍රවේගය ලැබෙනවා x ඩොට්. x ඩොට් නැවත වතාවක් කාලය විසින් අවකලනය කරාම ත්වරණය ලැබෙනවා x ඩබල් ඩොට්. නම් මේ සාධාරණ චලිත අවස්ථාව මම මෙයා තුන්වන චලිත අවස්ථාව ලෙස ඉතින් තුන්වන චලිත අවස්ථාව විදිහට ගත්තොත් මේ මොහොතේ අංශුව මත ක්‍රියාත්මක වෙන බාහිර බලවන් සටහන් කරොත් අංශුව මත ක්‍රියාත්මක වෙන බාහිර බල අංශුවේ බර සිරස්ස පහළට ක්‍රියාත්මක වෙනවා mg තන්තුවෙන් ඇති කරන ආර්ති බලය මම නම් කරනවා t1 ලෙස. එතනදී අපි තන්තුවේ ආර්තිය t ලෙස නම් කරා. ඒ නිසා මෙතනදී t යොදන්න එපා. වෙනත් ආතතියක් මෙතන ක්‍රියාත්මක වෙන්නේ. මොකද මේ ආතතිය වෙනස් වෙනවා තන්තුවේ ඇදෙන දිග වෙනස් වෙද්දී. මොකද මෙතන මේ තියෙන එකම තන්තුවක් නිසා ප්‍රත්‍යස්ථා මාපාංකයේ නියතයි මුල් දිග නියතයි. එතකොට විතතිය වෙනස් වීමෙන් තමයි ආතතිය වෙනස් වෙන්නේ මේ තන්තුවේ දින. එක පද්ධතියක් අපි ගත්තොත් එක අවස්ථාවකදී එක චලිත එකට අදාළව ඒ තන්තුවේ ස්වභාවික දිගයි තන්තුවේ ප්‍රත්‍යස්ථා මාපාංකය වෙනස් වෙන්නේ නැහැ. ඒ චලිතය තුලදී. එතකොට ඒ චලිතය තුල තන්තුවේ ආතතිය මොහොතින් මොහොත වෙනස් වෙනවා නම් වෙනස් වෙන්නේ විතතිය වෙනස් වීම නිසා. ඒ කියන්නේ ස්වභාවික දිගට වඩා ඇදෙන දිග වෙනස් වීම නිසා. එහෙනම් මොහොතින් මොහොත තන්තුවේ ඇදෙන දිග මෙතන වෙනස් වෙනවා නේ. මොහොතින් මොහොත මේ තන්තුවේ ඇදෙන දිග වෙනස් වෙනවා. ඒතර මෙතනදී ඇදෙන දිග නෙමෙයි ස්වභාවික දිගට වඩා මෙතනදී ඇදලා තියෙන දිග නෙමෙයි ස්වභාවික දිගට වඩා මෙතනදී ඇදලා තියෙන්නේ. ඒ නිසා අපි වෙනත් සංකේතයක් පාවිච්චි කරනවා වෙන t1 කියලා. නම් මේ තුන්වන චලිත අවස්ථාව සලකලා තුන්වන චලිත අවස්ථාව සලකා මම මේ අංශු වල සිරස්ස පහළට x සමාන m දුව මේ තුන්වන චලිත අවස්ථාව සලකලා එතන තුන්වන චලිත අවස්ථාව සලකලා තුන්වන චලිත අවස්ථාව සලකා අංශු වල සිරස්ස පහළට x සමාන m දීමෙන් අංශු වල සිරස්ස පහළට x සමාන m දීමෙන් අපිට ලැබෙනවා අංශුවේ බර සිරස්ස පහළට ක්‍රියාත්මක වෙනවා තන්තුවේ ආර්ති බලයේ ඊට ප්‍රතිවිරුද්ධ ඉහළට ක්‍රියාත්මක වෙනවා t1 සමාන වෙනවා අංශුවේ ස්කන්ධයේ සිම්පල් m බරක් දැන් ත්වරණය අපි ලකුණු කරලා තියෙන දිශාවටම තමයි තියෙන්නේ නේ x ඩබල් ඩොට් මේ පැත්තට තියෙන්නේ නම් ත්වරණය අපි සරල කරන දිශාවටමයි එහෙනම් ධනාගයක්. එතකොට මෙතනදී x ඩබල් ඩොට් ගේ දිශාව නිර්ණය කරලා අපි දක්වන්නේ ගොඩක් වැදගත්. අපි නිරූපණය කරපු රාශිය හැටියට අපි විස්ථාපන වලින් යම් ලක්ෂයකට සාපේක්ෂව. එතකොට සාපේක්ෂ ත්වරණයේදී අදහසක් කිව්වා සාපේක්ෂ ත්වරණයටදී අයිඩියා එක දැනගෙන ඉන්න ඕනේ මේ x ඩොට් සහ x ඩබල් ඩොට් ලකුණු කරද්දී අපි මේ x ඩබල් ඩොට් කාට සාපේක්ෂවද ලකුණු වෙන්නේ කියන එක අයිඩියා එකක් තියෙන්න ඕනේ. මේ x කියන දුර මේ x කියන විස්ථාපනය අපි මැනලා තියෙන්නේ මෙන්න මේ අචල මට්ටමට. මේ අචල මට්ටමට සාපේක්ෂව තමයි මේ x කියන විස්ථාපනය මේ මැනලා තියෙන්නේ. මේ මට්ටම අචල වෙන්නේ කාටද? අන්න ඌට සාපේක්ෂව තමයි මේ ත්වරණය සටහන් වෙන්නේ මෙතනදී. මේ ත්වරණය සටහන් වෙන්නේ මේ මට්ටම අචල වෙන්නේ කාටද? අන්න ඒ පද්ධතියට සාපේක්ෂව තමයි මෙතන ත්වරණය සටහන් වෙන්නේ. ඒතර අපිට මෙතනදී මේ මට්ටම අචලව පවතින්නේ පොළොවට සාපේක්ෂව. මොකද මේ අංශුව ස්වභාවිකව සමතුලිත වෙන පිටුම් මේ තියෙන්නේ. මෙහෙම දෙයක් මේ මට්ටම දකින්නේ පොළොවේ ඉන්න එකේ. ඒතර පොළොවට සාපේක්ෂව තමයි මේ අපි x කියන විස්ථාපනය මනලා දෙන්නේ. ඒතර මේ x ඩබල් ඩොට් කියන්නේ පොළොවට සාපේක්ෂ ත්වරණයක්. පොළොවට සාපේක්ෂ ත්වරණයක්. ඒතර අපිට ටිකක් අර ගානක් සංකීර්ණ ගානක් කොහොම පැති තියෙනවා. සරලමවල චලිතේ එන මට්ටමේදී අර අපිට A-level paper එකේදී එහෙම දෙයක් දෙන්නේ නැහැ. ස්කූල් පේපර් එකකදී වගේ ගණන් දෙන්න පුළුවන් සාපේක්ෂ අනුවර්ති චලිතයක්. එතකොට මේ අපි මනින් ලබන යම් සාධාරණ දුරක් කාලය සම වෙනස් වෙන විස්ථාපනයක් මනලා තියෙන අචල මට්ටම ගත්තොත් එම මට්ටම අචල වෙන්නේ තවත් චලිත වෙන පද්ධතියකට සාපේක්ෂව වුණොත්.
ඒ කියන්නේ පොළොව නැතුව තවත් ත්වරණය වෙන පද්ධතියකට සාපේක්ෂව වුණොත් අපි වෙනම සාපේක්ෂ ත්වරණ මූලධර්මය හරහා පොළොවට සාපේක්ෂ ත්වරණයන් දැනගෙන ඉන්න ඕනේ මේ F සමානයි m සම්බන්ධතාවය පාවිච්චි කරනවා නම්. ඒක ගැන අනිවාර්යෙන් හිතන්න ගන්නකදී මොකද මේ F සමානයි m කියන සම්බන්ධතාවයේදී මේ යොදනු ලබන ත්වරණය අදාළ ත්වරණය ඕනෑම අංශුවක අපි ත්වරණය සලකද්දී F සමානයි m කියන සම්බන්ධතාවයේදී මේ ත්වරණය පොළොවට සාපේක්ෂ ත්වරණය විය යුතුමයි. පොළොවට සාපේක්ෂ ත්වරණය නැත්නම් ඒකාකාර ප්‍රවේගයෙන් චලිත වන චලිත රාමුවකට සාපේක්ෂ ත්වරණයක් වෙන්න ඕනේ. ඒකට නිසා මේ ත්වරණය කාට සාපේක්ෂවද කියන එක වැදගත් අපිට. ඒකට මේ ගාණක් වෙනස් කරන්න ඕන පැත්තක් කිව්වේ. ඒ කියන්නේ පොඩි අදහසක් තියාගන්න. මොකද සාපේක්ෂ ත්වරණයේදී සංකල්පය ඇත්තටම වැදගත් අපිට. ඒකට මෙතන අපිට අංශයේ බර පහළට ක්‍රියාත්මක වෙන mg ආති බලය ඊට ප්‍රතිවිරුද්ධ දිශාවට ඒ නිසා ඍණාගයක් ත්වරණය අපි සලකන ලබන දිශාවටමයි. ඒ නිසා ධන ත්වරණය. අපිට දැන් තීරණය කරන්න පුළුවන්. එතන mg ඍණ දැන් අපි මේ ආතතිය ගණනය කරන්න දන්නවා. ඇදෙන තන්තුව මගින් අංශු මත ඇති කරන ලබන ආති බලය එහෙනම් අපිට මේ ආති බලය සමාන වෙනවා තන්තුවේ ප්‍රත්‍යස්ථ මාපාංකය වරක් විතතිය. දැන් මේ මොහොතේ ස්වභාවික දිගට වඩා දැන් මේකේ ස්වභාවික දිග තන්තුවේ ස්වභාවික දිග තමයි මේ දෙන්නේ. සිම්පල් a ස්වභාවික දිගට වඩා ඇදුණු දිග. මෙතන තියෙනවා a බෙදීම දෙක දිගක්. ස්වභාවික දිගට වඩා ඇදිලා තියෙනවා x ධන a බෙදීම දෙක දුරක්. ස්වභාවික දිගට වඩා ඇදුණු දිග මෙතන x ධන a බෙදීම දෙකයි. බෙදීම තන්තුවේ මුල් දිග. තන්තුවේ මුල් දිග සිම්පල් a. තන්තුවේ මුල් දිග සිම්පල් a සමාන වෙනවා mx ඩබල් ඩොට්. දර අපිට සම්බන්ධය දෙකම m ගෙන් බෙදාගෙන ගියොත් m ඉවත් කරන්න පුළුවන්. ඊට පස්සේ සම්බන්ධය ටිකක් සුළු කරගත්තොත් දැන් දින අපිට g ඍණ මෙතන 2g බෙදීම a ගෙන් ඍණ 2g බෙදීම a ගෙන් මම මෙතන වරහන් ඉවත් කරන්න ගියොත් ඍණ 2g බෙදීම a ගෙන් වරහන් ඉවත් කරන්න ගියොත් අපිට ලැබෙනවා මෙතන ඍණ 2g බෙදීම a වරක් x මෙතන ඍණ 2g බෙදීම a ගෙන් වරහන් ඉවත් වෙද්දී ධනයි ඍණයි ඍණ මෙතන 2g වරක් a බෙදීම දෙක මෙතන බෙදීම දෙකට වැඩි කිරීම දෙක ඉවත් වෙනවා මෙතන බෙදීම දෙකට මෙතන වැඩි කිරීම දෙක ඉවත් වෙනවා අපිට ලැබෙනවා ඍණ ag බෙදීම a සමාන වෙනවා x ඩබල් ඩොට් වලට. නම් a ට a ඉවත් වෙනවා. දැන් ලැබෙනවා g ඍණ 2g බෙදීම a වරක් x ඍණ g සමාන x ඩබල් ඩොට්. අන්න අපිට ධන g ට ඍණ g ඉවත් වෙනවා. මට ලැබෙනවා x ඩබල් ඩොට් සමාන වෙනවා ඍණ 2g බෙදීම a වරක් x. අන්න අපිට x डबल डॉट අනුලෝම සමානුපාතික වෙන x වලට x डबल डॉट අනුලෝම සමානුපාතික x වෙනවා. ඒකට අනුවර්ධි චලිතේ අර්ථ දැක්වීම හා ගැළපෙන නිරූපණයක් මේ දෙන්නේ. ඒකට අපිට x डबल डॉट අනුලෝම සමානුපාතික කරනවා ඍණ x වලට. x डबल डॉट අනුලෝම සමානුපාතික කරනවා ඍණ x වලට. කියන්නේ අචල ලක්ෂයක් පසු කරන අංශුවක් සිදු කරනු ලබන විස්ථාපනයේ අචල ලක්ෂයේ දෙසට පවතින ත්වරණයට අචල ලක්ෂයක් පසු කරන අංශුවක් සිදු කරනු ලබන විස්ථාපනයේ අචල ලක්ෂයේ දෙසට එම අංශුව සිදු කරනු ලබන ත්වරණයට අනුලෝම සමානුපාතික නම් අපි කියනවා එම අංශුව සරලානුවර්ති චලිතයක යෙදෙනවා කියලා. ඒකට මේ මූලික අර්ථ දැක්වීම හරහා අපිට තීරණය කරන්න පුළුවන් අන්න අංශුවේ චලිතය අපි විවරණය කරගෙන ආවේ. එහෙනම් අපිට අපි දන්න මූලික හැඩයක් ගොඩනගුණා x डबल डॉट අනුලෝම සමානුපාතික වෙනවා ඍණ x වලට. x डबल डॉट අනුලෝම සමානුපාතික වෙනවා ඍණ x වලට. අපිට තීරණය කරන්න ඕන මෙතනදී. එතන x डबल डॉट සමාන වෙනවා ඍණ 2g බෙදීම a වරක් x. එම නිසා x डबल डॉट අනුලෝම සමානුපාතික වෙනවා ඍණ x වලට. අපිට තීරණය කරන්න පුළුවන් එම නිසා අංශුව සරල අනුවර්ති චලිතයක යෙදේ. එම නිසා අංශුව සරල අනුවර්ති චලිතයක යෙදේ. නිසා අංශුව සරල අනුවර්ති චලිතයක යෙදේ. එහෙනම් අපිට මෙතනදී කෙලින්ම තීරණය කරන්න පුළුවන් x डबल डॉट සමානයි ඍණ ඔමෙගා වර්ග වරක් x. ඒක තමයි අපිට පොදු සම්බන්ධතාවයක් විදිහට කියන්නේ සරල අනුවර්ති චලිතයේ මූලිකම අවකල සමීකරණය. සරල අනුවර්ති චලිතයේ මූලිකම අවකල සමීකරණය කියලා අපි පොදු හැඩයක් විදිහට උලින්ම
ගොඩනැගීමේදී කතා කරා x ඩබල් ඩොට් සමානයි ඍණ ඔමෙගා වර්ග වරක් x. එතකොට ඔතන ඔමෙගා කියලා කියන්නේ අනුවර්තී චලිතයට අනුරූප උරු චලිතය දෙන අංශුවේ නියත කෝණික ප්‍රවේගය තමයි ඔමෙගා කියන්නේ. එහෙනම් මට මෙතනින් තීරණය කරන්න පුළුවන් ඒ අනුව x ඩබල් ඩොට් සමානයි ඍණ මෙතන ඔමෙගා වර්ග ලෙස හැසිරෙන්නේ 2c බෙදීම a වරක් x. එහෙනම් අපිට උතනදී තීරණය කරන්න පුළුවන් එම නිසා ඔමෙගා වර්ගය සමාන නම් මෙතනදී 2c බෙදීම a. මෙතන ඔමෙගා සමාන වෙනවා වර්ගමූල 2c බෙදීම a. එතකොට මෙතන ඔමෙගා කියලා කියන්නේ අනුවර්තී චලිතයට අනුරූප උරු චලිතය දෙන අංශුවේ කෝණික ප්‍රවේගය. එතකොට එතන ලියගමු වර්ණ ඇතුලේ මෙහි ඔමෙගා යන මෙහි ඔමෙගා යන සරලානුවර්තී චලිතයට අනුරූප උරු චලිතය දෙන අංශුවේ කෝණික ප්‍රවේගය. සරලානුවර්තී චලිතයට අනුරූප උරු චලිතය දෙන අංශුවේ කෝණික ප්‍රවේගය. සරලානුවර්තී චලිතයට අනුරූප උරු චලිතය දෙන අංශුවේ කෝණික ප්‍රවේගය. සරලානුවර්තී චලිතයේ යෙදෙන අංශුවට අනුරූපව උරු චලිතය දෙන අංශුවේ කෝණික ප්‍රවේගය. අපිට අංශුවේ කෝණික ප්‍රවේගය තීරණය කරන්න පුළුවන් ඔමෙගා නිර්ණය කරන්න පුළුවන්. උරු චලිතය දෙන අංශුවේ කෝණික ප්‍රවේගය අපි තීරණය කරගත්තා. එහෙනම් අපි දැන් දන්නවා මෙතන සරලානුවර්තී චලිතයක් යෙදෙනවා. කියන්නේ කැපිටල් O ලක්ෂයෙන් මෙතනදී අංශුව තම ස්වභාවිකව සමතුලිත වන පිහිටුමට වඩා සිම්පල් a දුරක් පහළට ඇදලා නිශ්චලතාවයෙන් අතහැරියට පස්සේ ඉන්පසු සිදුවන චලිතය සැලකුවොත් ඉන්පසු සිදුවන චලිතේ සරලානුවර්තී චලිතයක් බව තමයි අපි උතන තීරණය කරලා තියෙන්නේ. එහෙනම් අපිට දැන් සරලානුවර්තී චලිතයට අනුරූපව අපි දන්න අවස්ථාවන් තීරණය කළා අපිට මේ චලිතය විවරණය කරගෙන යන්න පුළුවන්. සරලානුවර්තී චලිතයට අදාළව තියෙන චලිත අවස්ථාවන් තීරණය කළා අපිට මේ චලිතය විවරණය කරගෙන යන්න පුළුවන්. එතකොට අපි දන්නවා සරලානුවර්තී චලිතයේ මේ චලිත සමීකරණය සැලකුවට පස්සේ x ඩබල් ඩොට් සමානයි ඍණ 2c බෙදීම a වරක් x මේ සම්මතතාවය සැලකුවොත් x ඩබල් ඩොට් සමානයි ඍණ 2c බෙදීම a වරක් x. එතකොට x ඩබල් ඩොට් සමාන වෙනවා ඍණ 2c බෙදීම a වරක් x වලට. එතකොට x සමානයි බිඳුව විට මෙතන අපිට තීරණය කරන්න පුළුවන් x සමානයි බිඳුව විට x වලගේ බිඳුවක් වෙද්දී මෙතන x ඩබල් ඩොට් බිඳුවක් වෙනවා. x සමානයි බිඳුව විට x ඩබල් ඩොට් බිඳුවක් වෙනවා. එතකොට අපිට සරලානුවර්තී චලිතයේ දෙන අංශුවක අපි දකින්න ඕනේ මූලිකම චලිත අවස්ථාවන් කිහිපයක් තියෙනවා. චලිතයේ නාභියේදී සහ චලිතයේ අන්තලක්ෂවලදී සහ විස්තාරයේ අන්තලක්ෂවලදී අංශුවේ චලිත අවස්ථාවන් ගැන අපිට අයිඩියා එකක් තියෙන්න ඕනේ. ඒතකොට අනුවර්තී චලිතයේ දෙන අංශුවක චලිතයේ නාභියේදී අංශුවේ ත්වරණයේ බිඳුවක් වන අතර ප්‍රවේගය උපරිම වෙනවා. ඒ වගේම චලිතයේ විස්තාරයන්ගේ දෙකලවරදී විස්තාරයන්ගේ අන්තවලදී චලිතයේ ත්වරණය උපරිම වන අතර ප්‍රවේගය බිඳුවක් වෙනවා. එතකොට අපිට ඔය චලිත අවස්ථාවන් දෙක ගැන හොඳ අයිඩියා එකක් තියෙන්න ඕනේ. එතකොට මෙතනින් පස්සේ තර ලකුණක් දාලා රතු පැනල ලියගමු. සරලානුවර්තී චලිතයක යෙදෙන අංශුවක චලිතයේ නාභියේදී अंशुවේ ත්වරණය බිඳුවක් වන අතර චලිතේ නාභියේදී अंशुවේ ත්වරණය බිඳුවක් වන අතර චලිතේ නාභියේදී अंशुවේ ත්වරණය බිඳුවක් වන අතර अंशुවේ ත්වරණය බිඳුවක් වන අතර
චලිතයේ නාභියේදී අංශයේ ත්වරණය බිඳුවක් වන අතර නාභියේදී අංශයේ ප්‍රවේගය උපරිම වේ. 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 ඊට පස්සේ ආයෙ වෙනම තව ලකුණක් දාලා ලියගමු. වෙනම තව ලකුණක් දාලා ලියගමු. සරලානුවර්තිත චලිතයක යෙදෙන අංශුවේ සරලානුවර්තිත චලිතයක යෙදෙන අංශුවක සරලානුවර්තිත චලිතයක යෙදෙන අංශුවක විස්තාරයන්හි අන්තලක්ෂවලදී විස්තාරයන්හි අන්තලක්ෂවලදී විස්තාරයන්හි අන්තලක්ෂවලදී अंशुवे त्वरणे उपरिम वන අතර ප්‍රවේගය ශූන්‍ය වේ. अंशुवे त्वरणे उपरिम වන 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 අතර ප්‍රවේගය ශූන්‍ය වේ. यहाँ बेटा मतलब तीरने का हम बोलो x समान है बिंदु बेटा x डबल डॉट बिंदु के नो मतलब x डबल डॉट के अंश त्वरणे अब तीरने का हम बोलो x समान है बिंदु बेटा x डबल डॉट समान है बिंदु है यहाँ त्वरणे बिंदु के नहीं अनुवर्तित चलित है ना नाभीदी यहाँ x डबल डॉट बिंदु के नहीं त्वरणे बिंदु के नहीं चलित है नाभीदी अन्ना अंश त्वरणे बिंदु के नालू අපි මනක x එක බිඳුවක් එද්දී අන්න අපි මනක x එක බිඳුවක් එන්නේ අපි x මනින්න පටන් ගත්තේ මේ මට්ටමේදී. ඒ කියන්නේ අංශුව ස්වභාවිකව සමතුලිත වෙන පිහිටුම තමයි අපි x මනින්න ගත්ත පිහිටුම. මේ තමයි අපේ අචල පිහිටුම. මම ගන්න මේ පිහිටුම කැපිටල් B ලෙස. ඒකට නාභියේදී මේ කැපිටල් B කියන මට්ටමේ. අපිට තීරණය කරන්න පුළුවන් x සමානයි බිඳුවට x ඩබල් ඩොට් බිඳුවේ එම නිසා अनुवर्तित चलित नाभिय कैपिटल A සිට අපි ගත්තොත් A දන A බෙදීම දෙකක් දුරින් පහළින් එම නිසා සරලානුවර්තිත චලිතේ නාභිය එම නිසා සරලානුවර්තිත චලිතේ නාභිය එම නිසා සරලානුවර්තිත චලිතේ නාභිය कैपिटल A සිට A දන A බෙදීම දෙක දුරක් පහළින් A දන A බෙදීම දෙක දුරක් පහළින් පිහිටයි. A දන A බෙදීම දෙක දුරක් පහළින් පිහිටයි. මෙය කැපිටල් B ලෙස ගනිමු. A දන A බෙදීම දෙක දුරක් පහළින් පිහිටයි. මෙය කැපිටල් B ලෙස ගනිමු. A දන A බෙදීම දෙක දුරක් පහළින් පිහිටයි. මෙය කැපිටල් B ලෙස ගනිමු. එහෙනම් අපිට නාභිය කැපිටල් B. අන්න අපි නාභිය අඳුනගත්තා. මෙතෙන් නාභිය. ඒතර මෙතන නාභිය මේ මට්ටමේ තමයි නාභිය තියෙන්නේ. නාභියේ ඉඳන් මේ නාභිය වටා තමයි මේ අනුවර්තිත චලිතය දෙන්නේ. එහෙනම් අපිට අනුවර්තිත චලිතේ නාභිය අපි දන්නවා දැන්. අනුවර්තිත චලිතේ නාභිය අපි දන්නවා. එතකොට මේ අනුවර්තිත චලිතේ යෙදෙන අංශුවේ චලිතේ විස්තරය අපි තීරණය කරගත්තා. චලිතේ විස්තරය තීරණය කරගත්තා. චලිතේ විස්තරය තීරණය කරගන්න මම ගන්නවා සරලානුවර්තිත චලිතේ යෙදෙන අංශුවක මූලිකම චලිත සමීකරණය. අපි දන්නවා v වර්ග සමානයි ඔමෙගා වර්ග වරක් a වර්ග ඍණ x වර්ග කියන සම්බන්ධතාවය මම එයාව පාවිච්චි කරන්න. මම කලින් අයිඩියා එකක් කිව්වා ඒ සමීකරණය පාවිච්චි කරන්න. ඒ සමීකරණය පාවිච්චි කරලා අනුවර්තිත චලිතයේ යෙදෙන අංශුවක චලිතේ විස්තරය ගණනය කරන්න. චලිතේ විස්තරය ගණනය කරන්න අපි අනිවාර්යයෙන්ම ඊට කලින් දැනගෙන ඉන්න ඕනේ ඒ අනුවර්තිත චලිතයේ යෙදෙන අංශුවේ නාභිය තීරණය කරගෙන ඉන්න ඕනේ. දැන් අපි නාභිය දන්නවා. එහෙනම් අපිට ඒ වගේම අපි යම් චලිත අවස්ථාවකදී අංශුවේ ප්‍රවේගයක් දැනගෙන ඉන්න ඕනේ. අපි නාභිය දැනගෙන ඉන්නත් ඕනේ. ඒ වගේම යම් චලිත අවස්ථාවකට දාලා අංශුවේ ප්‍රවේගයක් දැනගෙන ඉන්නත් ඕනේ. දැන් අපි ගත්තොත් මේ අනුවර්තිත චලිතයේ දෙන අංශුවේ අනුවර්තිත චලිතේ ආරම්භ කරන්නේ මේ මොහොතේදීනේ. මේ අංශුව චලිතේ
අනුවර්ධ චලිතය ආරම්භ කරන මොහොතේ අංශුවේ ප්‍රවේගය අපි දන්නවනේ. අංශුව අනුවර්ධ චලිතය ආරම්භ කරන මොහොතේ අංශුවේ ප්‍රවේගය අපි දන්නවා. එහෙනම් අපිට දැන් තීරණය ගන්න ඕන B කියන වට්ටම නාභියේ තියෙන කැපිටල් B නාභියේ ඉඳන් x දුරක් නාභියේ ඉඳන් සිම්පල් a දුරක් නාභියේ ඉඳන් නම් සිම්පල් a දුරක් පහළින්. එතකොට දැන් මෙතනදී අපි මනලා දෙන්නේ නාභියේ ඉඳන් දුරනේ. ඒක අවුලක් නැහැ. එතකොට x වලාගේ මේ මෙතනදී නම් අපි වන්නේ x එකම තමයි. මොකද අපි නාභියේ ඉඳන් තමයි x වනින්න පටන් ගන්න තියෙන්නේ. එහෙනම් නාභියේ ඉඳන් සිම්පල් a දුරක් පහළින් පිහිට ලක්ෂයකදී අපි අංශුවේ ප්‍රවේගය දන්නවා. නාභියේ ඉඳන් සිම්පල් a දුරක් පහළින් පිහිට ලක්ෂයකදී අංශුවේ ප්‍රවේගය දන්නවා. මට නම් මේ ප්‍රවේගය මෙතන ප්‍රවේග බිඳුවක් වෙනවා. ඔය දත්තය පාවිච්චි කරලා මේ අනුවර්ධ චලිතයේ ඉඳන අංශුවේ චලිතයේ විස්තරය අපිට තීරණය කරන්න පුළුවන්. යමු අනුවර්ධ චලිතයේ විස්තරය ලබා ගැනීම. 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 අපි දන්නවා b වර්ග සමානයි ඔමෙගා වර්ග වරක් a වර්ග ඍණ x වර්ග කියන සම්බන්ධතාවය මම ගත්තොත් මම දන්නවා මෙතන x කියලා කියන්නේ නාභියේ සිට වනින දුර. දැන් නාභියේ තියෙන්නේ b වල. ඒතර b කියන මට්ටමේ ඉඳන් නාභියේ ඉඳන් සිම්පල් a දුරක් පහළින් පිහිට ලක්ෂයකදී අපි ප්‍රවේගය දන්නවා. ඒ කියන්නේ මෙතන x වලගේ සිම්පල් a විට x සමානයි a විට ප්‍රවේග බිඳුවයි. x සමානයි a විට ප්‍රවේග බිඳුවයි. ඒ වගේම අපි දන්නවා ඔමෙගා වලගේ ඔමෙගා සමාන වෙනවා වර්ගමූල 2g බෙදීමේට. අපි ඔමෙගා කලින් නිර්ණය කරගත්තා. එහෙනම් මට ආදේශ කරගෙන යන්න පුළුවන්. ඒ නිසා දැන් ප්‍රවේගය බිඳුවයි. ප්‍රවේගයේ වර්ගය සමාන වෙනවා ඔමෙගා වර්ග. එන 2g බෙදීම a වරක් a වර්ගය ඍණ x වලගේ සිම්පල් a. මෙතන අපිට ලැබෙනවා a වර්ගය සමාන වෙනවානේ විස්තරයේ වර්ගය සමාන වෙනවානේ සිම්පල් a වර්ගයට. ඒතර විස්තරයේ ධනාගයක් වෙන්න ඕනේ. නම් a සම කැපිටල් a සමාන වෙනවා සිම්පල් a ට. විස්තරයේ සිම්පල් a. නම් අපි අනුවර්ධ චලිතයේ විස්තරය සහ නාභිය කියන දෙකම දැන් තීරණය කරගත්තා. ඒතර නාභිය කැපිටල් B විස්තරයේ සිම්පල් a. නම් තීරණය ගන්න පුළුවන්. එම නිසා සරල අනුවර්ධ චලිතයේ විස්තරයේ සිම්පල් a වේ. විස්තරයේ සිම්පල් a. අනේ අපි අනුවර්ධ චලිතයේ විස්තරයක් දන්නවා, නාභියක් දන්නවා. විස්තරයත් අපි දන්නවා, නාභියත් අපි දන්නවා. ඊට පස්සේ මම ගත්තොත් මෙතන කැපිටල් A වලින් ඉඳන් සිම්පල් a දුරක් පහළින් පිහිටි මට්ටම කැපිටල් C ලෙස මම ගත්තා. කැපිටල් C ලෙස මම ගත්තා. කැපිටල් C වලදී අංශුවේ ප්‍රවේගය මම ගණනය කරුවා. කැපිටල් C හිදී අංශුවේ ප්‍රවේගය අපි තීරණය කරුවා. කැපිටල් C හිදී අංශුවේ ප්‍රවේගය මම තීරණය කරුවා. අපිට කැපිටල් C හිදී අංශුවේ ප්‍රවේගය තීරණය කරන්න පුළුවන්. අපි දන්නවා දැන් විස්තරය ගණනය කරා. විස්තරය දන්නවා. ඒ වගේම ඔමෙගා වලගේ අපි දන්නවා. මේ නාභිය කැපිටල් B වල තියෙන්නේ නාභිය නම් සිම්පල් a බෙදීම දෙක දුරක්. නාභිය නම් a බෙදීම දෙක දුරක්. ඊළඟට තමයි කැපිටල් C ලක්ෂය හම් වෙන්නේ. එහෙනම් නාභිය නම් a බෙදීම දෙක දුරක්. ඒ කියන්නේ x සමානයි a බෙදීම දෙක විට. අංශුවේ ප්‍රවේගය කැපිටල් C හිදී අංශුවේ ප්‍රවේගය කියන්නේ x සමානයි a බෙදීම දෙක විට අංශුවේ ප්‍රවේගය. එහෙනම් අපිට නිර්ණය කරගන්න ඕනේ කැපිටල් C හිදී අංශුවේ ප්‍රවේගය. මගතොත් කැපිටල් C හිදී අංශුවේ ප්‍රවේගය නිර්ණය කරමු. එහම කැපිටල් C හිදී අංශුවේ ප්‍රවේගය නිර්ණය කරමු. කැපිටල් C හිදී අංශුවේ ප්‍රවේගය නිර්ණය කරමු. කැපිටල් C හිදී අංශුවේ ප්‍රවේගය නිර්ණය කරමු. කැපිටල් C හිදී අංශුවේ ප්‍රවේගය. මොකද කැපිටල් C හිදී අංශුවේ ප්‍රවේගය අපිට නිර්ණය කරන්න පුළුවන් v වර්ග සමානයි ඔමෙගා වර්ග වරක් a වර්ග ඍණ x වර්ග කියන සම්බන්ධතාවය පාවිච්චි කරලා අනුවර්ධ චලිතයේ මූලිකම චලිත සමීකරණ වල පාවිච්චි කරන්න පුළුවන්. මම දන්නවා නාභිය කැපිටල් B වලින් නම් නාභිය කැපිටල් B නාභිය නම් a බෙදීම දෙක දුරක් ඉහළට යද්දී. කියන්නේ x සමානයි a බෙදීම දෙක විට.
අංශුවේ ප්‍රායෝගිකතාවට තීරණය කරන්න ඕනේ. අපි ගත්තොත් x සමානයි a බෙදීම 2 විට v සමානයි v නෝට් නම්. ඒකට කැපිටල් B කීදී අංශයේ ප්‍රායෝගිකතාව නම් v නෝට් කියලා ගන්නෙ. අපි දන්නවා ඔමෙගා වල අගය දන්නවා මෙතනදී. ඔමෙගා සමාන වෙනවා වර්ගමූල 2g බෙදීම a ට. ඒ වගේම විස්තරය අපි දන්නවා සිම්පල් a. නමඩ ආදේශ කරලා ගණනය කරගෙන යන්න පුළුවන්. x සමානයි a බෙදීම 2 විට b වලගේ b නෝට්. එහෙනම් b නෝට් වර්ගය සමාන වෙනවා ඔමෙගා වර්ග 2g බෙදීම a වරක් විස්තරය වර්ගයේ a වර්ගය වෙන දැන් x වලගේ a බෙදීම 2යි. a බෙදීම 2 වර්ගයේ a වර්ග බෙදීම 4. අපිට ලැබෙනවා b නෝට් වර්ගය සමාන වෙනවා එතන 2g බෙදීම a වරක් පොදු හරයක් කරන් සුළු කරගත්තොත් පොදු හරය 4යි. එතන 4යි a වර්ග ඍණ a වර්ග බෙදීම 4යි. මෙතන දෙවරක් 1යි දෙවරක් 2යි. b නෝට් වර්ගය සමාන වෙනවා එතන 4යි a වර්ගයේ ඍණ a වර්ගයේ 3යි a වර්ගයේ අපිට ලැබෙනවා 3යි a වර්ග g බෙදීම 2යි a. ඒට a ඉවත් වෙනවා. ලැබෙනවා නම් b නෝට් සමාන වෙනවා වර්ගමූල 3යි a g බෙදීම 2යි. කැපිටල් C හිදී අංශුවේ ප්‍රවේගය අපිට මෙලෙස නිර්ණය කරන්න පුළුවන්. කැපිටල් C හිදී අංශුවේ ප්‍රවේගය අපිට නිර්ණය කරන්න පුළුවන්. අවුරුදු ඔය විදිහම අංශුව නිශ්චලතාවයෙන් මේ පිටුමේ ඉඳන් අතහැරියට පස්සේ නිශ්චලතාවයෙන් නම් මේ පිටුමේ ඉඳන් අතහැරියට පස්සේ මේ c කියන පිටුම දක්වා a මට ගත වෙන කාලය අපි නිර්ණය කරන්න කියලා. මම නම් මෙතන මේ පිටුම කැපිටල් D ලෙස ගත්තා. මේ පිටුම කැපිටල් D ලෙස අපි ගත්තා. කැපිටල් D වලින් නම් මේ මට්ටම c. මේ මට්ටම කැපිටල් c. c d සිට c දක්වා අංශුවට a මට ගත වෙන කාලය අපිට නිර්ණය කරගන්න පුළුවන්. d සිට c දක්වා අංශුවට a මට ගත වෙන කාලය මට නිර්ණය කරන්න පුළුවන්. तो कैपिटल D සිට कैपिटल C දක්වා ඒකට ගත වෙන කාලය ලබා ගැනීම D සිට C දක්වා ඒකට ගත වෙන කාලය මට නිර්ණය කරන්න ඕනේ. D සිට C දක්වා ඒකට ගත වෙන කාලය. දැන් අපි කලින් තීරණය කරා අනුවර්තී චලිතයේ එක් චලිත අවස්ථාවක ඉඳන් තවත් චලිත අවස්ථාවක් දක්වා ගත වෙන කාලය නිර්ණය කරද්දී ඊට අනුරූපව උරුච චලිතයේ දෙන අංශුවේ චලිතය සලකලා අපිට ඒ ඇසුරෙන් ගණනය කිරීමක් කරන්න පුළුවන්. එහෙනම් මෙතනදී අපි දැන් මේ අනුවර්තී චලිතයට අනුරූපව උරුච චලිතයේ යෙදෙන අංශුව සලකුවා. දැන් අපි දැන් දන්නවා කැපිටල් B තමයි චලිතයේ නාභිය. කැපිටල් B චලිතයේ නාභිය. එතන ඉඳන් A බෙදීම 2 දුරක් ඉහළින් කැපිටල් C පවතිනවා. මේ දුර A බෙදීම 2යි. ඊපස්සේ B සිට සිම්පල් A දුරක් පහළින් B සිට සිම්පල් A දුරක් පහළින් කැපිටල් D ලක්ෂයේ පවතිනවා. ඒතර චලිතයේ නාභිය කැපිටල් B විස්තරයේ සිම්පල් A. නම් මීට අනුරූපව උරුච චලිතයේ දෙන අංශුව කැපිටල් B ලක්ෂයේ කේන්ද්‍රය වූ RA සිම්පල් A වූ වෘත්තයක චලිත වෙන අංශුව. මීට අනුරූපව මේ අනුවර්තී චලිතයේ යෙදෙන අංශුවට අනුරූපව උරුච චලිතයේ දෙන මෙලෙස අංශුවක්. එතකොට කැපිටල් D ලක්ෂයේ ඉඳන් C ලක්ෂයට අනුවර්තී චලිතයේ යෙදෙන අංශුව ගමන් කරද්දී ඊට අනුරූපව උරුච චලිතයේ යෙදෙන අංශුව D වලින් නම් මේ වෘත්තාකාර ගමන් මඟ දිගේ ගමන් කරනවා. මම C සිට මේ වෘත්තයේ පරිධියට රේඛාවක් යනදොත් මීට ලම්බකව මේ CD කියන ගමන් මඟට ලම්බකව රේඛාවක් යනදොත් මම ගන්නවා මේ ලක්ෂයේ කැපිටල් E ලෙස අනුවර්තී චලිතයේ යෙදෙන අංශුව කැපිටල් D සිට කැපිටල් C දක්වා යද්දී ඊට අනුරූපව උරුච චලිතයේ යෙදෙන අංශුව මේ වෘත්තාකාර ගමන් මඟ දිගේ D සිට
කැපිටල් E දක්වා ගමන් කරනවා. D සිට කැපිටල් E දක්වා ගමන් කරනවා. එහෙනම් අපිට D සිට C දක්වා යාමට ගත වන කාලය කියන්නේ අනුවර්තී චලිතයේ යෙදෙන අංශුව D සිට C දක්වා යාමට ගත වන කාලය සමාන වෙනවා වෘත්ත චලිතයේ යෙදෙන අංශුව D සිට E දක්වා යාමට ගත වන කාලයට. ඒතර D සිට C දක්වා යාමට ගත වන කාලය ලබා ගනිමු කියලා. ලියලා පහලින් ලියාගමු. පහලින් මේ සටහන පැත්තකින් නිරූපණය කරන්න ඉඩ තියලා සටහන නිරූපණය කරන්න ඉඩ තියලා මේ සටහන තව දත්ත ලකුණු කරන්නත් ඉඩ තියලා සටහන නිරූපණය කරගන්න. ඔයගොල්ලෝ නෝට් එකේ නිරූපණය කරගෙන ඊට පස්සේ මේ කියන ටික ලියාගමු. ඊට පහලින් ලියාගමු. අනුවර්තී චලිතයේ යෙදෙන අංශුව කැපිටල් D සිට කැපිටල් C දක්වා යන විට අනුවර්තී චලිතයේ යෙදෙන අංශුව සරල අනුවර්තී චලිතයේ යෙදෙන අංශුව කැපිටල් D සිට කැපිටල් C දක්වා ගමන් කරන විට ඊට අනුරූපව වෘත්ත චලිතයේ යෙදෙන අංශුව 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 කැපිටල් D සිට කැපිටල් E දක්වා වෘත්තාකාර ගමන් මඟ ඔස්සේ ගමන් කරයි. කැපිටල් D සිට කැපිටල් E දක්වා වෘත්තාකාර ගමන් මඟ ඔස්සේ ගමන් කරයි. කැපිටල් D සිට කැපිටල් E දක්වා වෘත්තාකාර ගමන් මඟ ඔස්සේ ගමන් කරයි. අයි පහින් ලියමු. අනුවර්තී චලිතයේ යෙදෙන අංශුව D සිට C දක්වා යාමට ගත වන කාලය. අනුවර්තී චලිතයේ යෙදෙන අංශුව D සිට C දක්වා යාමට ගත වන කාලය. අනුවර්තී චලිතයේ යෙදෙන අංශුව D සිට C දක්වා යාමට ගත වන කාලය TDC නම්ද. අනුවර්තී චලිතයේ යෙදෙන අංශුව D සිට C දක්වා යාමට ගත වන කාලය TDC නම්ද. වෘත්ත චලිතයේ යෙදෙන අංශුව D සිට E දක්වා යාමට ගත වන කාලය. වෘත්ත චලිතයේ යෙදෙන අංශුව D සිට E දක්වා යාමට ගත වන කාලය TDE නම්ද. වෘත්ත චලිතයේ යෙදෙන අංශුව D සිට E දක්වා යාමට ගත වන කාලය. වෘත්ත චලිතයේ යෙදෙන අංශුව D සිට E දක්වා යාමට ගත වන කාලය TDE නම්ද. කාන්තාර පහලියම TDC සමානයි TDE වේ. TDC සමානයි TDE වේ. now මේ සටහන තුල නිරූපණය කරමු. මෙතන කැපිටල් B කියන්නේ මේ වෘත්තයේ කේන්ද්‍රය. නම් B සහ E ලක්ෂ යා කළ රේඛාවක් යනදු. වෘත්තාකාර ගමන් මගේ D සිට E දක්වා යද්දී මේ හැරෙන කෝණය අපි දැනගත්තා නම් කෝණික ප්‍රවේගය අපි දන්න නිසා කාලය ගණනය කරන්න පුළුවන්. අපි දන්නවා මෙතනදී කෝණික ප්‍රවේගය අපි ඔමෙගා ලෙස තීරණය කරා. ඔමෙගා වල අගය අපි දන්නවා. ඔමෙගා සමාන වෙනවා වර්ගමූල 2c බෙදීම 8. මම ගත්තා මෙතනදී මේ හැරෙන කෝණය ගණනය කරද්දී මොකද මේක අපිට ගානකදී දීලා තියෙන උත්තරේ හැටියට අපිට තීරණය ගන්න ඕන අපි කොහොමද මේවා නිර්ණය කරන්නේ කියලා. මම මෙතන මෙහෙම ගත්තා. මම ගන්නවා මේ කෝණය θ ලෙස. මේ කෝණය θ ලෙස මම ගත්තා. එතකොට මේ මුල කෝණාංශය 180ක් නිසා මෙහා 180 ඍණ θ. මෙන්න D සිට E දක්වා යද්දී මෙහා හැරෙන කෝණය 180 ඍණ θ. 180 ඍණ θ කෝණය මෙහා හැරෙනවා. එතකොට අපි දන්නවා මේ තියෙන වෘත්තයේ අරයක් BE කියන්නේ වෘත්තයේ අරයක්. වෘත්තයේ අරය සිම්පල් A. නම් මේ දුරක් සිම්පල් A. එහෙනම් අපිට එතන BCE ශ්‍රීකෝණී ත්‍රිකෝණේ මට θ කෝණේ cos අගේ නිර්ණය කරන්න පුළුවන්. BCE ශ්‍රීකෝණී ත්‍රිකෝණේ අපිට ගන්නකොම් BCE ශ්‍රීකෝණී ත්‍රිකෝණේ මට cos θ නිර්ණය කරන්න පුළුවන්. cos θ සමාන වෙනවා බද්ධ පාදයේ බෙදීම කරණය බද්ධ පාදයේ ඒ බෙදීම දෙකයි කරණය සිම්පල් A. අපි ළඟම මෙතන cos θ සමාන වෙනවා භාගයයි. අපි දන්නවා cos 60 භාගයක් වෙන්නේ. කියන්නේ cos 5 බෙදීම 3. ඒ නිසා θ සමාන වෙනවා 5 බෙදීම 3ට. θ සමාන වෙනවා 5 බෙදීම 3ට.
එහෙනම් අපිට නිර්ණය කරන්න පුළුවන් 180 ඍණ θ කියන කෝණය අපිට ගණනය කරගෙන යන්න පුළුවන් θ දන්න නිසා. එහෙනම් මට කාලය ගත කරන් තීරණය කරන්න පුළුවන් d සිට e දක්වා යමට ගත වෙන කාලය නිර්ණය කරන්න පුළුවන්. අපිට මෙතන කෝණික ප්‍රවේගය සමාන වෙනවා ඔමෙගා. කෝණික ප්‍රවේගය සමාන වෙනවා හැරුණු කෝණය ගත වෙන කාලය. හැරුණු කෝණය බෙදීම ගත වෙන කාලය. හැරුණු කෝණය ෆ ඍණ θ බෙදීම ගත වෙන කාලය t de. අපි ඊට වදන්නවා ආදේශ කරගත්තොත් එතන මට TDE ව නිර්ණය කරන්න පුළුවන්. එතන කාලේ TDE සමාන වෙනවා 180 ඍණ θ. θ වලගේ ෆයි බෙදීම 3යි. බෙදීම ඔමෙගා. අපිට වෙනවා TDE සමාන වෙනවා. එතන ඔමෙගා කියලා කියන්නේ වර්ගමූල 2c බෙදීම a. ඒකට එකයට ඔමෙගා කියලා කියන්නේ එතන a බෙදීම 2c ගේ වර්ගමූලය. වරක් එතන අපිට ෆයි ඍණ ෆයි බෙදීම 3යි. පොදු හරයක් කරන් සුළු කරගත්තොත් 3යි ෆයි ඍණ ෆයි 2යි ෆයි බෙදීම 3යි. එතන TDE සමාන වෙනවා 2යි ෆයි බෙදීම 3 වරක් වර්ගමූල a බෙදීම 2c ට. එනකොට නිර්ණය කරන්න පුළුවන්. ඒ නිසා අංශුවට අනුවර්ත චලිත වේදන අංශුවට d සිට c දක්වා යෑමට ගතන කාලය. ඒ නිසා t dc සමාන වෙනවා 2යි ෆයි බෙදීම 3 වරක් වර්ගමූල a බෙදීම 2යි c ට. එසවිට ගතන කාලය නිර්ණය කරන්න පුළුවන්. අපි මේ විවරණයක් විදිහට පැහැදිලි කරේ ගානක් හදාගෙන යන පියවර ටික අපිට ගණන් දීලා තියෙන අවස්ථාවන් හැටියට අපේ අවශ්‍යතාවය විදිහට නිර්ණය කරගෙන යන්න ඕනේ. ऐसे भी आवे तो एवं पढ़ेगा ना एवं पढ़ेगा ना स्कंदे सिंपल m1 अंशुව स्कंदे सिंपल m1 अंशुව सिंपल l दिगति स्कंदे सिंपल m1 अंशुව सिंपल l दिगति प्रत्यस्थामापांके mg1 प्रत्यस्थामापांके mg1 තන්තුවක් මගින් ප්‍රත්‍යස්ථානාංකයේ mg1 තන්තුවක් මගින් ප්‍රත්‍යස්ථානාංකයේ mg1 තන්තුවක් මගින් අචල කැපිටල් A ලක්ෂයකින් එල්ලා ඇත. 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 अंशुව कैपिटल A සිට නිශ්චලතාවයෙන් මුදා හැරෙනු ලැබේ. अंशुව कैपिटल A සිට अंशुව कैपिटल A සිට නිශ්චලතාවයෙන් මුදා හැරෙනු ලැබේ. තන්තුව ස්වභාවික දිගෙහි ඇති මොහොතේ තන්තුව ස්වභාවික දිගෙහි ඇති මොහොතේ अंशुවේ ප්‍රවේගය තන්තුව ස්වභාවික දිගෙහි ඇති මොහොතේ अंशुවේ ප්‍රවේගය තන්තුව ස්වභාවික දිගෙහි ඇති මොහොතේ अंशुවේ ප්‍රවේගය ශක්ති සංස්ථිති නියමයේ ඇසුරෙන් ලබා ගන්නවා. තන්තුව ස්වභාවික දිගෙහි ඇති මොහොතේ अंशुවේ ප්‍රවේගය ශක්ති සංස්ථිති නියමයේ ඇසුරෙන් ලබා ගන්නවා. ශක්ති සංස්ථිති නියමයේ ඇසුරෙන් ලබා ගන්නවා.
अंशुවේ චලිතයේ සරලානුවර්තී බව अंशुවේ චලිතයේ සරලානුවර්තී බව अंशुවේ චලිතයේ සරලානුවර්තී බව अंशुවේ චලිතයේ සරලානුවර්තී බව ශක්ති සංස්ථිති නියමයේ ඇසුරෙන් පෙන්වා अंशुවේ චලිතයේ සරලානුවර්තී බව ශක්ති සංස්ථිති නියමයේ ඇසුරෙන් පෙන්වා ශක්ති සංස්ථිති නියමයේ ඇසුරෙන් පෙන්වා ශක්ති සංස්ථිති නියමයේ ඇසුරෙන් පෙන්වා තන්තුව ඇදී පවතින කාලය තන්තුව ඇදී පවතින කාලය තන්තුව ඇදී පවතින කාලය වර්ගමූල L බෙදීම G වරක් තන්තුව ඇදී පවතින කාලය වර්ගමූල L බෙදීම G වරක් වරහන් ඇතුලේ ෆයිලන් දෙවරක් sin inverse එක බෙදීම මූල 3 බව පෙන්වන්න දෙවරක් sin inverse එක බෙදීම මූල 3 බව පෙන්වන්න